මන්ත්‍රීතුමනි දැන් මේ දිනවල ඊළඟ ප්‍රශ්නයේ බවට විශේෂයෙන්ම පත් වෙන්නේ මේ පුංචි ඡන්දය කියන කාරණාව. අපි දැක්කා අද ජාතික පුවත්පත් වාර්තා කරලා තියෙනවා බැසිල් රාජපක්ෂ මහත්මයා රනිල් වික්‍රමසිංහ මහත්මයාගෙන් ජනාධිපතිතුමන්ගෙන් පෞද්ගලිකවම මේ පුංචි ඡන්දය ලබා දෙන්න කියලා ඉල්ලීමක් කරලා තියෙනවා වගේ. ඇත්තරම මේ ඡන්දය කල් දැමීම සහ ඡන්දය ඊළඟට මොකක් වෙයිද කියන කාරණාව විශේෂයෙන්ම අපි හොඳටම දන්නවා ලබන වසරේ අගෝස්තු මාසයේ වන විට ජනාධිපතිවරණයක් ප්‍රකාශයට පත් කළ යුතුයි. අතර ඕනෑම අවස්ථාවක මහමැතිවරණයක් පැවැත්වීමටත් අවස්ථාව තියෙනවා. ඇත්තරම ඊළඟට පුංචි ඡන්දය එයිද මහමැතිවරණයක් එයිද එහෙම නැත්නම් ජනාධිපතිවන් ඍජුවම මේ ජනාධිපති මැතිවරණයකට යයිද? මොකද්ද මේ මැතිවරණය සම්බන්ධයෙන් මේ දිනවල දේශපාලන වේදිකාවේ තියෙන මතය? පළවෙනි ප්‍රශ්නේ තමයි මේ ජනාධිපතිවරයාත් මේ පාර්ලිමේන්තුවත් තේරුම් ගන්න ඕන මේ අය ඇවිල්ලා තියෙන්නේ ජයග්‍රාහී සමාජ සම්මුතියකින් නෙමෙයි. මේ අය ඇවිල්ලා තියෙන්නේ යනේනමක් නැතුව. කියන්නේ මේ මේ පෙරදිලා හිටපු අය නිකන් ඇවිල්ලා තියෙන්නේ. එතකොට වෙන ප්‍රශ්නයක හේතුවක් විදියට තමයි මේ ජනාධිපතිවරු ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ නිසා ජනමතය විමසා බැලීම කියන එක ඉතාම අවශ්‍යයි. ඇත්තට මම දන්නේ මේ රටේ කවුරුවත් අද වෙනකොට දන්නවයි කියලා ඇත්තටම ජනතාව හිතන්නේ කොහොමද කියලා. ඒ ජනාධිපතිතුමා දන්නවා කියලා මම පොඩ්ඩක්වත් හිතන්නේ නැහැ. නැත්නම් එතුමා ගේ පාර ඡන්දේ ඡන්ද 20000ක්වත් ගත්තේ නැහැනේ. පොඩි ගාණක් ගත්තේ. ඊළඟට පොහොට්ටුවේ කට්ටිය දන්නෙත් නැහැ. කවුරුවත් දන්නේ අපි දන්නෙත් නැහැ මේ රටේ ජනතාව හිතන විදිහ ගැන. එතකොට මේ අපේ යුතුකමක් තියෙනවා මේ රට අන්තිමට අයිති අපි ඔක්කොටම නම් ජනතාවගේ තත්ත්වය පොඩක් බලන්න මොකද්ද මේ ජනතාව මේකෙදි විශ්වාස කරන්නේ කියලා. ඉතින් ඒකට ඡන්ද තියෙන එක නවත්ත නවත්ත යන එකේ සීමාවක් තියෙනවා. දැන් ඔබ කිව්වා වගේම මම දන්නේ බැසිල් රාජපක්ෂ මැතිතුමා ජනාධිපතිතුමාගෙන් ඊළඟ දෙයක් නැහැ. එතුමා ඉදින් තදින් කිව්වා නම් ඡන්දය අවශ්‍යයි කියලා ඡන්ද දෙන්න වෙනවා. මොකද එච්චර ලොකුවට මේ නායන් ගඩන දෙයක් නැහැ. මොකද පාර්ලිමේන්තුවේ ඔය 113 තියෙන්නේ ඒ දේශපාලන ව්‍යාපාරෙනේ. ඒ හින්දා එහෙම ඡන්දය ඕන නම් එච්චර දෙයක් නැහැ. ලියුමක් අරින්න තියෙන්නේ අහවල් දිනේට පෙර ඡන්දය තිබ්බේ නැත්නම් අපි ඔබට උදව් කරන්නේ නැහැ කියලා. ඒද පහවදාම ඡන්දෙතියයි. එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් එහෙම කියන එකක් නැහනේ. මේ මං කියන්නේ නිකන් කතානේ. ඡන්දයක් ඉතින් ඒත් හැබැයි ජනාධිපතිවරණයක් ලබන අවුරුද්දේ විවස්ථාවට අනුවම එන්න ඕන. ඒකටත් යම්කිසි නූල් සූත්‍ර ගහයි කියලා ජනතාවගේ බයක් තියෙනවා. හැබැයි මම කියන්නේ ජනාධිපතිවරණයක් එයි. හැබැයි ජනාධිපතිවරණයක් ආවට මේ ජනාධිපතිවරණය සඳහා රටේ අපේ සූදානම ගැනත් පොඩ්ඩක් අපි විමසන්න ඕන. මේක මම මේ රටේ ජනතාවට ඉතාම ගෞරවයෙන් කියන්නේ. අපි ඔක්කොටම විශාල වේදනා තියෙනවා, විශාල ප්‍රශ්න තියෙනවා. ස්ට්‍රෙස් එකක අපි ඉන්නේ. ඒකෙන් එළියට යන්න කියලා අපි ගන්න තීරණේ අවුරුදු 5කට ගන්න. ඉතින් හරිම කල්පනාවෙන් ගත යුතුයි. ඉතින් මේක සම්බන්ධ ලොකු සාකච්ඡාවක් රටේ අවශ්‍යයි. අපි විශ්වාස කරනවා නිදහස් ජනතා සභාව විදිහට අපි මේකට අපේ න්‍යාය පත්‍රයක් අපි හදලා තියෙනවා. අපි මේක ගැන කතා කරනවා. අපි ජනතාව එක්කත් කතා කරනවා. දැන් අනිද්දත් මගේ කටුගම්පල ලොකු රැස්වීමක් තියෙනවා. අපි හැමතැනම මේක ගැන කතා කරමින් යනවා. අපේ උත්සාහය මේ රටේ ජනතාවත් එක්ක මේ සමහර ප්‍රශ්න කෙලින්ම කතා කරලා දේශපාලන වශයෙන් කොහොමද විසඳන්නේ කියලා සාකච්ඡා කරන්න. අපි දේශපාලනයට ආවෙම ලොකු වෘත්ති නැතරලා. එහෙම නැතුව ඒ සමහර ඇමති මන්ත්‍රීවරු වගේ වෙන කරන්න කිසිම දෙයක් නැතුව අට පාස් වෙලා දේශපාලනයට ආපු අයත් ඉන්නවනේ මේකේ. අපි එහෙම නෙමෙයි. අපි මේ රටේ යම්කිසි වැඩක් කරපු අය. අපි දේශපාලනයට ආවේ අපි විශ්වාස කළා මේ යන අවුල නිරවුල් කරන්න අවශ්‍යයි කියලා. හැබැයි ඒක කරන්න අපි ගත්ත උත්සාහය අසාර්ථකයි. ඒ අපි මහන්සි වෙනවා මේ ප්‍රශ්න සමාජෙත් එක්ක කතා කරලා කොහොමද මේවට විසඳුම්. මම අර රේල්වේ ඩිපාර්ට්මන්ට් එක ගැන කිව්වේ ඒකයි. ඒක ගැන සයන්ටිෆික් විසඳුමක් තියෙන්නේ. මෝඩ දේශපාලන විසඳුමක් නෙමෙයි. ඒ වගේමයි නැෂනල් හෙල්ත් සර්විස් එක කොහොමද ඩිජිටලයිස් ප්ලැට්ෆෝම් එකක් ඇතුලේ ඩේටාබේස් එකක් හදලා ඉස්සරහට ගෙනියන්නේ කියන එක සයන්ටිෆික් වැඩක්. ඉතින් මේ වැඩ කරන්න නිලධාරීන්ට දෙන්න මේ වැඩ කරන්න ඇති වර්ග දෙකක් ඉන්න. ඔබ කිව්ව ඉස්සල්ලා එකක් දේශපාලඥයෝ, අනිත් අය පරණ රාජ්‍ය සේවකයෝ. සමහර අය මේක දන්නේ නැහැ. SLS ඔෆිසර්ලා ඉඳලා හුඟක් අය අපි දන්නවා දක්ෂ නිලධාරී රාශියක් ඉන්නවා. ඒ සමහරු තමන්ගේ දැනුම අප්ඩේට් කරගෙනත් නැහැ සමහරු. ඉතින් මේ දෙගොල්ලොම මේකට මැදිහත් වෙන්න ඕන කියලා අපි විශ්වාස කරනවා. දේශපාලඥයන් විතරක් මේක කරන්න බෑ. රාජ්‍ය සේවය කියන මම දැක්ක සිංගප්පූරුවේ ජන අගමැති කියලා තිබ්බා. ඒ රටේ තියෙන වැදගත්ම සම්පත් දෙක එකක් ෆොරින් රිසර්ව්. ඒ කියන්නේ අපි ඒගොල්ලන්ට තියෙන විදේශ මුදල්. අනිත් එක රාජ්‍ය සේවය. ඒ රාජ්‍ය සේවයේ ඉන්න විකට් එකට දාන මිනිහා අපිට ෂුවර් කියලා. ඒ කියන්නේ මහ බැංකුව අධිපති හොරෙක් වෙන්නේ නැති වෙන්න ඕන. මහ බැංකුවට දාන මිනිහා
හොරෙක් වුණොත් එහෙම වැඩේ අර ඉවරයි අපේ වැඩ ප්‍රොජෙක්ට් එක. ඒ ඒ වගේ අපි අපි ගත්තොත් එහෙම CGR එකට ඔබ ඔය කියපු දුම්රිය දෙපාර්තමේන්තුවට දාන උඩම මිනිස්සයා නිකන් අර ඇරියස් කවර් කරගන්න මිනිහෙක් නොවෙන්න ඕන. කියන්නේ පොඩි කාලේ Tamanට අවශ්‍ය සම්පත් ටික හම්බුන්නේ නැහැ. දැන් කොහොම හරි උඩට ආවට පස්සේ අනිත් උන්ට ඒ දුක දෙනවා කියලා ඇරියස් එකක් ගන්න මිනිස්සු ඉන්නවනේ. එහෙම නොවන මිනිහෙක් වෙන රාජ්‍ය සේවය කියන එක අපිට තියෙන ලොකුම සම්පත. ඒ සම්පතක් වෙන්නේ පුහුණුවයි විනයයි දෙකම මේක ඇතුලේ තිබුණොත්. පුහුණුවයි විනයයි දෙක නැති රාජ්‍ය සේවයක් හැදිච්ච ගමන් වෙන්නේ ඒක සම්පතක් නෙමෙයි ඒක විශාල මේ සමාජයට මේ හිංසාවක්. සමාජයට එහෙම නැත්තම් අර මේ දඬුවමක් වෙනවා. අපිට ඒක සම්පතක් කරගන්නයි ඕනේ.